බලපන් මේ කොල්ලගේ ගැම්ම. හැඩ දාලා වැඩ දාලා කිට ගාලා රස්තට අප දීලා කැප දාලා අපි ආවේ එළියට. කටු කාලා මද කෑවේ වැඩ කරලා හරියට. උඩටම එනවා වැටුණත් යට අඩියට. Oh my dear, how is this fire? I want to call my lawyer and need to take a clear. තොපි හඳද හාවා වුනේ මමද? දැන් හරිද අහගත්ත ඇතිද? කට දාලා අරගත්ත අයට බුෆේ දාලා දීලා කොල්ලන්ට සැපද? නිග. ඉරුවතින් ඇවිත් හැඩ වෙන්න අපි කවුරුත් යන්නේ ඉන්නේ සැනකින් ගලපන්නේ වචන පැනකින් වැරදුණු තැනකින් පටන් ගනිලා අලුතින් දකින්න එපා නැවතීමක් නැගිට බඩෝ. මෙච්චර ඇයි වනන්නේ පිස්සුම හැදුනා. මැණිකේ මං ආදරේට කෝඩුකාරයා. උඹගේ හිත බාරගත්ත ආලවන්තයා. රහසේ උඹ එක්ක යන්න හීන මැව් කෙනා. පහසේ මට හාදු තියන් තුරුල් වී. Small sanitizer, hey. Yeah, inside now. Yeah. නුඹේ රැස් බලන්න මම තදින් පස්සේ නෑ. ආදරේට වඩා රසයි වහ කදුරු. කෙලෙ මං නුඹව බලෙන් අල්ලන් ඉන්නේ නෑ. අරන් යන්න දුරේ අගුළු. ආදරේ වගේ නම් සිංහල නුඹට කියවන්න තේරෙන්නේ නෑනේ බැඳි අකුරු. මට දැන් තේරෙන්නේ අපි ගැලපෙන්නේ නෑ. ඔයා තේරුම් ගත්ත එක මට සතුටු. අපරාධේ කාලේ මේ වෙන්නේ නැති දේවල් වෙනුවෙන් ඇයි මම කැප කළේ? කොහෙවත් ප්‍රශ්න ගොඩකට මාව යට කළේ. මීට කලින් කරන්න තිබ්බ දෙයක් මං අද කළේ. මීට වඩා සැපයි කෙටුවා නම් කුඹුරක්. මේ සතා එදා බලෙන් හොයන් ගියේ උගුලක්. Hey අද දෙන්නම සතුටින් ඒ කාලේ කිව්වා නම් ඔයා අයියේ මේ මගේ පපුවේ සිදුරක්. එපා වෙනකන් සිංහලෙන් කිව්වා මේ මගේ විදිහ. මේක වෙනස් කරන්න දැඟලුවා ගොඩක් අය ඔයාට කලින් හිටිය. ඔයාට ඕනේ විදිහට ඉඳි මල මිනිය. මේ සින්දුව ඔයාට දෙන අවසාන ලිපිය. එක මලක් නිසා මිසුණා මල් වත්තක්. මං කරුමෙට ඒ මලට කැමති වුණා. මං ආස කරපු ගොඩක් දේවල් කෙටි කාලේ මට වහ කදුරු වුණා. Yeah. බුදු බණ කිව්වා නිරන්තරේ. NW on the beat. දසගුණ අපි තවමා වනාන්තරේ වනාන්තරේ. Lakia Remix. බෝඩරේ කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැක ෆිලා දුවන් එනවා භ්‍රාන්තියෙන් වයිගේ නමය ගනින් දෙවනි ලාච්චුවේ ස්මෝකි මතක නැද්ද රස මාජුවේ අඩෝ සිරිත මන්ද බං පන්නන්නේ උන් කොහෙද බං අපිව අල්ලන්නේ වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ ගෙට්ටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ ෆිල්ම් එක මග මේක තමයි පෝස්තරේ විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ පිළියන්දල අත දාන්න බෝඩරේ චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැලේ මුළු අල්ලන් වනත මුල්ලේ පුංචි බොරැල්ලේ කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන් කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන් රැට පිලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ ගැස් එක කඩබර ගිල්ල නෑ ඇඹරෙන්නේ චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ.